කොහොමද යන්නේ අද මම ගහලා තියෙන්නේ ස්මෝල් පෙපර් එක නැත්නම් Eachine E013 කියන FPV quad එක. ඉතින් මේ මට රිවිව් කරන්න ඉවර දැන් ගොඩක් කල් වෙනවා. සෝරි බැංගුවේ පරක් වුණා වීඩියෝ කරන්න. ඉතින් මෙයාලා මට එව්වේ non Google version එක. මොකද මම ගාව already Google එකක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් $30ක් වගේ වෙන්නේ non Google version එක. Google version එක ඔයගොල්ලෝ ගන්නවා නම් $60කට වගේ ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට $4ක විතර shipping charges එකක් යනවා. quad එක ලංකාවට ගෙන්න ගන්න. ඉතින් ඔයාලා just start කරා නම් මේ Google version එක ගන්න එක වටිනවා. මොකද ඔයගොල්ලන්ට FPV Google එකකුත් එක්ක $60 කියන්නේ ගොඩක් අඩු ගානකට හම්බෙන්නේ. ඉතින් මට just start කරනවා නම් හොඳටම recommend කරන්න පුළුවන් entry level quad එකක් විදියට මේක ඔයගොල්ලන්ට අරගෙන එන්න පුළුවන්. ඉතින් box එකේ මේ ටික තමයි include වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට user manual එකක් හම්බ වෙනවා. canopy කියලා වань ඔයගොල්ලන්ට stickers වගේක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ quad එක screw driver එකක් හම්බ වෙන අතර මේක හම්බෙන්නේ ඔයගොල්ලන්ගේ remote එකේ පිටිපස්සේ තියෙන screw එක unscrew කරගන්න විතරයි. USB charger එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට LiPo එකක් හම්බ වෙනවා. මේ LiPo එක 200 mAh power 35C MCPX connector එකක් එක්ක එන්නේ. ඔයගොල්ලන් දන්නවා නම් common Eachine හැම product එකකම එන connector එකක් තමයි මේ connector එක. ඉතින් ඔයගොල්ලෝ ගාව පරණ LiPos තියෙනවා නම් ඒව උනත් use කරන්න පුළුවන්. දැන් ඕගොල්ලෝ මේ quad එක ගත්තොත් ඔයගලන්ට එන්නේ 260 mAh power LiPo එකක්. ඒකත් 35 cm තමයි. ඊට පස්සේ ඔයගලන්ට extra propellers 4ක් හම්බ වෙනවා. ඒ වගේම ඔයගලන්ගේ transmitter එක හම්බ වෙනවා. ඉතින් ඔයගලන්ට TX එක ගත්තොත් TX එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ පැත්තේ buttons දෙකක් තියෙනවා. මේ බටන් එකේ තියෙන ඔයගලන්ගේ quad එකේ speeds levels තුනක් තියෙනවා. එක mode එකක් low mode එක, medium mode එක, ඊට පස්සේ high mode එක කියලා ඔයගලන්ට පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන් මේ modes තුන අතරේ. quad එකේ speed එකේ වෙනසක් තියෙනවා. ඒ වගේම මේ පැත්තේ ඔයගලන්ට තියෙනවා බටන් එකක්. මේක තමයි ඔයගලන්ගේ flip button එක. ඔයගොල්ලෝ මේ flip button එක එක සැරයක් press කරලා මේ stick එක flip එකක් හරි roll එකක් හරි කරන්න roll axis එක හරි use කරොත් ඒ කියන්නේ ඔයගොල්ලෝ movement එක කරන පැත්තට මේක flip වෙනවා 360. ඒ වගේම ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් headless mode එකයි one key return mode එකයි buttons දෙක තියෙනවා. අතර මේ දෙකෙන් කිසිම ප්‍රයෝජනයක් නැහැ. ඔයගොල්ලෝ කලින් use කරලා දෙනවා නම් E013 වගේ quad එකක් ඒකෙත් මේ headless mode එකයි one key return mode එකයි එනවා. ඒකේ අතරම කිසිම තේරුමක් නැති modes දෙකක් ඒක use කරන්න නැති mode දෙක. ඔයගලන්ට yaw axis එකේ බලා ගන්න පුළුවන් trim buttons දෙකක් තියෙනවා මේගොල්ලෝ include කළා. ඒ වගේම pitch and roll axis දෙකට මේගොල්ලෝ include කරලා තියෙනවා trim buttons දෙකක්. on off switch එකක් තියෙනවා. ඊට පස්සේ ඔයගලන්ට quad එක arm කරගන්න ඕන නම් ඔයගලන්ට ගන්න තියෙන switch එක on කරලා throttle එක up down කරන විතරයි. එතකොට quad එක on වෙලා නම් තියෙන්නේ මේ bulb එක steady වෙනවා. ඊට පස්සේ මේකට මේගොල්ලෝ use කරලා තියෙන්නේ AAA batteries තුනක්. batteries නම් include කරලා නැහැ ඔයගලන්ට ගන්න වෙනවා. ඉතින් ඒ වගේම තමයි transmitter ගැන කියද්දී සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ගෙවන ගානට හරියන transmitter එකක් තමයි හම්බෙන්නේ. මම මේ transmitter එක දැක්ක ලොකුම issue එකක් තමයි මේ gimbals වල resolution එක ගොඩක් අඩුයි. resolution එක ගොඩක් අඩුයි කියන්නේ මේ gimbal වලට ඔයගලන්ට stick end එකටම යන්න වෙනවා. මොකක් හරි movement එකක් බලා ගන්න ඕන නම් ඔයගොල්ලෝ මේ mid point එකේ මේ sticks move කරා කියලා ලොකු quad වල movement එකක් බලා ගන්න හම්බෙන්නේ. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් normal hobby grade transmitter එකේ කියන්නේ සාමාන්‍යයෙන් අප පටන් ගත්තොත් i6 එකේ ඉඳලම වගේ fly sky i6 එකක් එහෙම නැත්නම් FR sky X9 එකක් වගේ ඔයගොල්ලෝ ගන්නවා නම් ඒවැ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ sticks මේ මැද move කරත් quad එකේ ලොකු movement එකක් බලා ගන්න පුළුවන්. මේ transmitter එකේ එහෙම බලා ගන්න බෑ. ඒක ලොකු issue එකක් විදිහට මම දකිනවා. නමුත් beginner කෙනෙක්ට පාවිච්චි කරනවා නම් මේ transmitter එක හොඳටම ඇති කියලා මම හිතනවා. ඉතින් quad එක ගැන කතා කරනවා නම් quad එකේ 6 mm motors තමයි එන්නේ. ඒ වගේම all in one flight control එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ කැමරා එක 1000 TVL CMOS කැමරා එකක් එක්ක video transmitter එකක් එනවා 25 mW. ඒ වගේම 40 channel transmitter එකක් තමයි එන්නේ video transmitter එකක්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේ frame design එක ගැන කතා කරනවා නම් frame design එක ගොඩක් වෙලාවට similar ඔයගොල්ලෝ දකින්න tiny whoop quad style එකට. ඒ වගේම හැබැයි ඒ වගේ frame එකක් නෙවෙයි මේකට එන්නේ. මේකේ frame එක ටිකක් flexible. ඔයගොල්ලන්ට පේනවා ඇති. ටිකක් වැදුනොත් නම් කඩිලා යන size එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක crash වුණාම මේ වගේ සුදු පාට වෙනවා. මේ reinforced bars ගාවින් මෙතන කැඩෙන්න බලනවා. එතන ඉක්මනටම කැඩෙයි කියලා මට හිතෙනවා මේ frame එකේ. මට ලොකු issue එකක් නැහැ. frame එක සාමාන්‍යයෙන් $1ක් වගේ තමයි වෙන්නේ. ඔයගොල්ලන්ට frame එකක් අපව ගන්න පුළුවන්. ඉතින් අනිත් එක තමයි මේක මෙච්චර flimsy වෙන්න හදලා මෙච්චර thin frame design එකක් තියෙන. අතර මේකේ බරත් අඩු කරලා තියෙනවා මේගොල්ලෝ.
ඉතින් මම පොඩි මොඩ් එකක් කරා මේකට රේන්ජ් එක පොඩ්ඩක් වැඩි කරගන්න. මේ තියෙන්නේ රිසීවර් ඇන්ටනා එක. මම කරපු වැඩේ මෙතන ස්ක්‍රූස් දෙක අන්ස්ක්‍රූ කරලා මේක ඇත්තටම ඇතුලේ තියෙන්නේ. මම මේක එළියට ගත්ත එක විතරයි කරේ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් වීඩියෝ ට්‍රාන්ස්මිට් එකට එන බටන් එක. ඉතින් ඔයගොල්ලෝ මේක එක සැරයක් ප්‍රෙස් කරොත් ඔයගොල්ලන්ට channel එක වෙනස් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ long press එකක් කරොත් ඔයගොල්ලන්ට මේකේ බෑන්ඩ් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඒ තනියම නම් ෆ්ලයි කරන්නේ ගොඩක් වෙලාවට ඒක ලොකු ඉෂුව එකක් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේක මේ ෆ්ලයිට් කන්ට්‍රෝල් එක ප්‍රෝග්‍රෑම් කරන්න බෑ. ඉතින් ඒ නිසා මේක අනිත් එක ඕන් ප්‍රොටෝකෝල් එකක් ඉන්නේ මේගොල්ලන්ගෙම මේක ඔයගොල්ලන්ට ෆ්ලයි ස්කයි මල්ටි ප්‍රොටෝකෝල් එකත් එක්ක යූස් කරන්න බෑ. ඉතින් අන්තිමට කියන්න තියෙන්නේ බිගිනර් කෙනෙක්ට පාවිච්චි කරනවා නම් හොඳම quad එකක් විදියට Eachine E013 quad එක මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද තියෙන price range එකත් එක්ක හොඳ functions ටිකක් ඔයගොල්ලන්ට දීලා තිනවා. ඒ වගේම තමයි ඉස්සරහදී මම Mamba stack එක flight control එක ESC ගායන stack එක ගැන review එකක් කරන්න ඉන්නවා. ඒ වගේම Emacs power system වල අලුත්ම product එක Emacs Echo motor එක ගැනත් මම review එකක් කරන්න ඉන්නවා. මොකද Emacs Echo කියන්නේ දැනට ආපු motors වලින් budget series එකේ තියෙන හොඳම motor එකක්. ඉතින් DIY builds කරනවා නම් RC ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරලා තියාගන්න. මම දිගටම contents දානවා RC related. ඉතින් එතකන් මගේ වීඩියෝ එකට like කරන්න, subscribe කරන්න. ඒ වගේම තමයි මම මේ quad එක giveaway කරන්න හිතුවා. මොකද මම කාලයක ඒක use කරා. ඉතින් කවුරු හරි කැමති නම් මේ quad එක win කරන්න ඔයගොල්ලන් කරන්න තියෙන යට comment එකක් දාන්න. ඔයගොල්ලන් මේ quad එක ඕන නම්. ඉතින් මම random comment picker එකකින් එක්කෙනෙක්ව select කරගන්නවා වෙන කෙනෙක්ව මම එයාට ගෙදරට මේක ship කරනවා. ඉතින් win කරන්න ඕන නම් යටින් comment එකක් දාන්න. ආයි වීඩියෝ එකකින් හම්බෙමු. I should fuck her in a Benz. Niggas say they run my town, don't know how I'm the prince.